අපේ ගෙවත්තේ තියෙන අපි පේර විතරක් කන පේර ගහෙන් මීට වඩා ප්‍රයෝජන ගන්න පුළුවන්. විශ්වාස කරන්න, පේර කොළ කියන්නේ කොණ්ඩේ වවන්න තියෙන ලෝකේ ප්‍රබලම ස්වභාවික ඔසුවක්. මේකේ තියෙන විටමින් C සහ B නිසා කොණ්ඩේ මුල් වලට පුදුම පෝෂණයක් ලැබෙනවා. මෙන්න වියදමක් නැතුව ප්‍රතිඵල ෂුවර් එකට හදාගන්න පුළුවන් ඒ රහස් වට්ටෝරුව. මේක පාවිච්චි කරනවා නම් කොණ්ඩේ යන එක නවතිනවා. දන හිස ළඟට කොණ්ඩේ වැවෙන එක වැඩි වෙනවා. මේක හදාගන්න එක එච්චර අපහසු නැහැ. පේර කොළ 10ක් 15ක් ගන්න. ලපටි හෝ මොරපු ඒවා කියලා වෙනසක් නැහැ. ඕන එකකින් පේර කොළ 10ක් හෝ 15ක් ගන්න. වතුර ලීටර් එකක් ගන්න. මුලින්ම පේර කොළ ටික හොඳට පිරිසිදු කරගන්න. ඊළඟට වතුර ලීටරේ පිරිසිදු භාජනයකට දාලා ලිපේ තියන්න. වතුර රත් වුණාට පස්සේ පේර කොළ ටික ඒකට දාලා විනාඩි 10ත් 15ත් අතර ප්‍රමාණයක් තැම්බෙන්නට තියන්න. මෙහෙම තැම්බුණු වතුර ටික පාට වෙනස් වෙනකොට ඔයාලට තේරෙනවා මේක තැම්බිලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මේ මිශ්‍රණය නිවුනට පස්සේ පේර කොළ ටික අයින් කරලා වතුර ටික හොඳට පෙරා ගන්න. මෙහෙම පෙරාගත්ත වතුර ටික බෝතලයකට දාලා තියාගන්න. ස්ප්‍රේ එකකට දාලා අවශ්‍ය නම් ස්ප්‍රේ කරන්න. එහෙම නැත්නම් ඔළුවට දාමින් මසාජ් කරන්න. මුළු හිසටම මේක දාලා ඇඟිලි තුඩු වලින් විනාඩි 10ක් විතර මසාජ් කරන්න. පුළුවන් නම් රෑට ගාලා නිදා ගත්තත් කමක් නෑ. අඩුම තරමේ දවල් වරුවට ගානවා නම් විනාඩි 20ත් 30ත් අතර ප්‍රමාණයක් තියෙනවා නම් ඔයාලට මේකෙන් සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. පළවෙනි පාරෙන්ම කොණ්ඩේ හැලෙන එක අඩු වෙනවා. දිගටම කරද්දි කොණ්ඩේ එක් වෙන්න පටන් ගන්නවා. කොණ්ඩේ කළු වෙලා ඝනකම වැඩි වෙනවා. අනිවාර්යයෙන් මේක සතියකට දෙවරක් තුන්වරක් කරනවා නම් ඔයාලට සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්..